සියලු දෙනාට සුබ උදෑසනක් වේවා. බලන්න මේ තමයි නිකල් භාණ්ඩ විනාශ වෙන ආකාරය. ඒ කියන්නේ අවපැහැ ගැන්වෙන ආකාරය. මේ බුෆේ සෙට් එක තනිකරම නිකල්. මෙය විනාශයට පත් වෙලා තියෙන්නේ විවිධ වූ කෙමිකල් වර්ග දාලා මේ සෝදලා. ඉතින් මේක කිසිසේත්ම නැවත ආපහු හදන්න බෑ. කිසිම කෙනෙකුට මේ ආපහු සකස් කරගන්න බෑ නියම ආකාරයට. නමුත් අපේ ආයතනයට පුළුවන් ඒක නැවත තිබුණ ආකාරයටම සකස් කරලා දෙන්න. මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට මේ තිබුණ ආකාරයටම මෙන්න මේ විදිහට ලස්සනට නැවත සකස් කරගන්න පුළුවන් අපේ ළඟ තියෙන විශේෂ වූ කෙමිකල් වර්ගයක් තියෙන ඒ දාලා අපි සුද්ධ කරලා දෙනවා නැවත තිබුණ ආකාරයටම. ඉතින් නිකල් භාජන විවිධ කෙමිකල් දාපුවාම අවපැහැ ගන්න වුණොත් ආයෙ සකස් කරගන්න අවශ්‍ය නම් අපිට කතා කරන්න මේ බුෆේ සෙට් එක තියෙන්නේ හතරැළ ශ්‍රී බෝධිරුක්කාරාමේ. අපිට කතා කරා උන්වහන්සේ මේක අපිට සකස් කරලා දෙන්න කියලා. ඉතින් අපි ඕනෑකමින් ඇවිල්ලා ඒ බුෆේ සෙට් එක නැවත තිබුණ ආකාරයට සකස් කරමින් ඉන්නේ. ඔබටත් පුළුවන් ඔබේ ළඟ තිබෙන කෙමිකල් දාලා විනාශ වුණු මේ ආකාරයට විනාශ වුණු නිකල් වර්ග නැත්නම් ඇලුමිනියම් වර්ග නැවත සකස් කරගන්න. අපි මේ YouTube මාර්ගයෙන් ඔබ දැනුවත් කරන්නම්. ඔබට අවශ්‍ය කරන තොරතුරු ලබා ගැනීම සඳහා අපි අමතන්න. එසේනම් සියලු දෙනාට තෙරුවන් සරණයි.